පූජ්‍ය නියංගම්දොර පඤ්ඤානන්ද ස්වාමින් වහන්සේ අපවත් වන විට 79 වන වියෙහි පසු වුණා. පංචමහා විහාරාධිපතීන් වහන්සේ නමක ලෙස උන්වහන්සේ විශාල සේවාවක් සිදු කළා. එමෙන්ම ජාතික ආගමික සේවාවන් රැසක් උන්වහන්සේ සිදු කළා. මල්වතු පාර්ශ්වයේ අනුනායක අතිපූජ්‍ය නියංගොඩ විජිතසිරි ආදාහන පූජෝත්සවය පැවති අවස්ථාවට අමාත්‍ය සමන්ත විද්‍යාරත්න, පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන මංජුල සුරවීරාරච්චි, අනුෂ්කා තිලකරත්න යන මහත් මහත්මීන්ද සහභාගී වුණා. භූමිය වටේ ඉන්න ඔබ සියලු දෙනාගේ දෑස් අභිමුව කඳුලක් වැටෙන්නේ ඒ මහා චීවරය දරාගෙන උන් අපිට පුද්ගලිකව වෙන් වෙන් වශයෙන් සඳහන් නොකරුවත් ඒ වෙනුවෙන් උන්වහන්සේ කළ කී දෑ අප්‍රමාණයි. අපේ ආගම අපේ කී ඔබ අපේ ජාතිය අපේ කී ඔබ අපේ දේශය අපේ කී ඔබ අපේ ළඟ අද නෑ. අපේ හාමුදුරුවනේ. අපේ.